අල හැදුවා. පරිප්පු. මේ තියෙන්නේ අපි හදපු කෑම. තව එකක් oven එකේ තියෙනවා. තමරන්දි දෙම මහන්සියලා හැදුවා. ඔන්න අදත් හැමෝම ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. අද අපි රැස්ස දවසේම යනවා. අපි දැන් ඉන්නේ M25 එකේ. අපි යනවා අද මගේ මේ යුනිවර්සිටි යාළුවෙක් කැනඩාවේ ඉඳලා එනවා. දැන් ඊ ආව ලන්ඩන් වලට. අද අපි ඒගොල්ලන්ව මීට් වෙන්න යනවා. ඒකින්ද චමරන් දිදි මනකලා කෑමේ නැගිටලා කෑමේම හදලා මේ කෑමේම හදලා මේ දැන් ඉතින් අපි යනවා මේ ඒගොල්ලෝ ඉන්න හොටෙල් එකට. ඒගොල්ලෝ ඉන්නේ මේ DoubleTree by Hilton එකේ ලන්ඩන් වල. ඉතින් අපි දැන් M25 එක අරගෙන ඒගොල්ලන්ව බලන්න යනවා. මේ ඊට පස්සේ අද දවසේ මොනවද වෙන්නේ කියලා අපි ගිහිල්ලා බලමු. අපි මේ හරි අපි යන බලමු ගිහිල්ලා ඒගොල්ලන්වත් හම්බෙලා අපි ඔයාලවත් එක්ක යනවා. එයාලා හම්බෙන්න. එහෙනම් යමුනේ අපිත් එක්ක. ඔව් නේද? අදත් අපිත් එක්ක ගමනක් යන්න එකතු වෙන්න කියලා ආරාධනා කරනවා හැමෝටම. අපි පුතාට මොනවද කියන්න තියන්නේ? හොටල් එකකට යනවා. ඔයාට යාළුවෝ දෙන්නෙක් ඉන්නා හම්බ වෙන්න නේද? ඉතින් ඔයාලට කියන්න ඕන කියලා මට විශේෂ දෙයක් මතක් වුණා. මේ දැන් අපි සාමාන්‍යයෙන් දැන් රටක පදිංචිට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද වුණත් මම මේ කෑම හදාගෙන අපි මේ අපේ යාළුවෝ බලන්න යන රීසන් එක තමයි. ඉතින් අපි ආසයි අපේ දේවල් ගොඩක් වෙලාවට කන්න අපි අර රටක ට්‍රැවල් කරන්න ඇවිදින්න එනවා වගේ නෙමෙයි රටක ජීවත් වෙලා ඉන්නකොට. එතකොට අපි දැන් එතකොට නම් රටේ තියෙන ඕනද කෑමක් අපිට try කරලා බලන්න පුළුවන්. ඒත් අපි සාමාන්‍යයෙන් දැන් කසුන් කියන්නේ කැනඩාවලත් අවුරුදු 10ක් විතර ජීවත් වෙන මගේ යාළුවෙක්. ඉතින් ඒගොල්ලොන්වත් ආස විශේෂයෙන්ම කිව්වෙත් මේ මොනවා හරි අපේ දේවල් කෑම මොනවා හරි ලෑස්ති කරන්න කියලා. ඉතින් ඒකෙන් තමයි අපි කෑමේ විදිහට හොයාගෙන යන්නේ. ඒ වගේම දැන් ඔයාලටත් ඒක තේරුම් ගන්න පුළුවන් මේ ගොඩ කාලයක් වෙන රටක ජීවත් වෙනකොට. එතකොට මේ ඒක මට කියන්න තේරෙන්නේ නැහැ. ඒක ඇත්තටම ඔයාලට දකින්න පුළුවන් මේ ඇත්තටම අත්විඳින්න පුළුවන් වෙන රටක පදිංචිට ගියාම දැන් ඒක ඒ වෙලාවට එක්ස්පීරියන්ස් කරලම අපිට ඔයගොල්ලෝ කමෙන්ට් කරන්නකෝ. ඉතින් ඒ වගේම ඉතින් හරි ආසයි මම ඔයාලත් එක්ක අපි දකින්න දේවල් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්න. මොකද අපිත් මේවා දකින්න ලංකාවේ ඉන්න කාලේ ගොඩාක් ආස කරා. ඉතින් රටවල් වලට එන්න අපිට ගොඩාක් හීන තිබ්බා. ඉතින් ඒවා හීන හැබෑ වෙලා තියෙනවා. ඉතින් අපි හැමෝටම කියන්නේ එහෙම හීනයක් තියෙනවා නම් කාට හරි ඒවට මාස් වෙලා වැඩ කරන්න. කැප වෙලා හොඳට තොරතුරු තමම හොයලා බලලා ඉවලුවේෂන් එකක් කරලා ඒ විදිහට තමන්ගේ සිහින සැබෑ කරගන්න මහන්සි වෙන්න කියලා තමයි. මොකද හිතුවත් දෙයක් කරන්න බැරි නෑ කාට වුණා. මේ වටාල් එක සෑහෙන දෙක අපි දැන් මේ ගඟ මැද ඉන්නේ. ගඟ මැද ගඟ යට ඉන්නේ. ඉතින් තාම අපි යනවා ස්පීඩ් ලිමිට් එක 20යි. ලන්ඩන් ඇතුලේ ඩ්‍රයිව් කරනවා නම් ගොඩාක් පරිස්සමෙන් ඩ්‍රයිව් කරන්න ඕන. මොකද වෙන්න පුළුවන් වැරදි සෑහෙන්න තියෙනවා ලන්ඩන් ඇතුලේ. මේ කියන්නේ මිස්ටේක් කියන ඒවා මෙහෙම වෙනකොට වෙන්න පුළුවන්. දැන් මේ අපි ආපු ටනල් එක තියෙන මේ අපි යන තැන යටි. ඔන්න දැන් තමයි ටනල් එක හරියට ක්‍රොස් වෙන්නේ යට. මේ මැප් එක පේනවා මට ඒකයි මම ඔයාලට කියන්නේ. අපේ ඩෙස්ටිනේෂන් එකට තමයි 4 මිනිත්ස් ඉන්නේ. මේ Facebook එකද? මම ඒක ඩියැක්ටිවේට් කළා. එහෙම. ඩිස්ට්‍රැක්ෂන්ස් එක ඕක වෙන්න බෑ. අන්තිමට රන්ටයින් අපේ ගෙදර ගම ගෙදරදී තමයි. මේ ඉතින් මෙයා තමයි කසුන්.
මගේ යුනිවර්සිටි එකේ යාළුවෙක් අපි සෙට් එක අර වෙන සෙට් එකක් අපි අන්දොස් සෙට් එකේ ඉන්න ප්‍රධාන සමාජිකයෙක් 2013 දී කැනඩා පැන්නා දැන් එංගලන්තෙත් තමයි හම්බුනේ පැන්න කියන්නේ වානේ කැනඩා පැන්න කියන්නේ ඉතින් මම මයිග්‍රේට් හයි ස්ටඩීස් වලට මේ ඉතින් ඔය බෝඩ් එක පැනලා ගියා වගේ ඉතින් ඔය අවුරුදු 10කට පස්සේ තමයි හම්බුනේ අපි අනිත් සෙට් එක ලංකාවින් සෙට් එක එහෙම වෙනම සෙට් වෙනවා ඔය දැන් රට රටවලදී සෙට් එකක් ඕස්ට්‍රේලියාවේ ඉන්නවා විසිට් එකක් ඇවිල්ලා අපි දැන් පොඩ්ඩක් ඇවිදිනවා ඇතුලේ හරි යමු එහෙනම් පොඩ්ඩක් හොටෙල් එකකට බලමු ආදී මේක හොටෙල් තව වතුරා ගෙනල්ලා තියෙන්නේ මේකද මේ සුන්දර ස්පොට් එක ලෝකයට ගන්න රිලීස් කරලා පානයක් අලුතෙන් වගේනේ මේ බටන්ගේ බාදිය සෑහෙන තියෙනවා මේකෙනට මේ අර අතන ඔබ දන්නවා මේකේ තියෙන තේම්ස් බරිය කියලා එකක්. ඒකෙන් තමයි වහලා අර මොනවද ගේට්ස් දාලා තියෙන්නේ. ඒකෙන් ඕන වෙලාවට අරින ඕන වෙලාවට වහන වතුර කන්ට්‍රෝල් ෆුලි කන්ට්‍රෝල් කරන සිස්ටම් එකක් තියෙනවා. තව ටිකක් එහා එන්න. පුතා ඉන්නේ. ආදි මේ පැත්තේ හොති කෑ ගහන්න එපා. අක්කේ මේ හුඩියට දා ගන්නවා පල්ලි වැඩ කරන්නේ අපිට මතකද බලන්න එන්න මේකට පොඩි එකක් නෑ වැටුනේ ඕකේ පැටර්න් උනාද? ඔව් දුවන්නේ ගිහලා මෙතන වැටිලා ගෙලිම හොම්බ වෙයි තෙමෙන්න එපා බබු දෙන්න මෙතනට එළ බලන්න මෙතනට පේනවා. අවශ්‍ය වෙනකොට මේ උඩටම වතුර ගන්න. ඉතින් දැන් ඔයාලා දන්නවනේ අපි මේ දැන් මේ වෙලාවෙ ඉන්නේ DoubleTree by Hilton එකේ කියලා. Hilton hotel chain එක ගැන කතා කරොත් කොන්රාඩ් හිල්ටන් කියන ඇමරිකානු ජාතිකය 1919 දී තමයි හිල්ටන් හොටෙල් චේන් එක පටන් අරගෙන තින්නේ. දැන් මේ වෙනකොට ලෝකෙ පුරා ව්‍යාප්ත හොටෙල්ස් ජාලයක් තමයි හිල්ටන් හොටෙල් චේන් එක. ඉතින් එතකොට 1919 ඉඳලා මේ වෙනකොට අවුරුදු 104ක් පාරණයි හොටෙල් එක. ඒ වගේම මුල්ම හොටෙල් එක ටෙක්සාස් වල තමයි දාලා තියෙන්නේ ඇමරිකාවේ. ඊට පස්සේ මේකේ ලෝකෙ පුරා ව්‍යාප්ත වෙලා තියෙනවා. ඒ වගේම දැන් මේ DoubleTree by Hilton එක දැන් මේ ඩොක්ලන්ඩ් එකේ අපි ඉන්නේ ලන්ඩන් වල. මේක තව බ්‍රිජ් එක ගාව තියෙනවා. ඒ වගේ හොටෙල්ස් හැමතැනම තියෙනවා. ඒතකොට DoubleTree by Hilton එකයි Hilton එකයි අතර වෙනස තමයි මේක 3.5 star වගේ රේන්ජ් එක තමයි මේ හොටෙල් එක තියෙන්නේ. අරක 4 star වලින් උඩ තමයි Hilton රේන්ජ් එක තියෙන්නේ. ඉතින් ඕක තමයි ඔය DoubleTree by Hilton එකයි Hilton එකයි අතර වෙනස. නැත්නම් same group එකේ තමයි මේ හොටෙල්ස් දෙකම Hilton එකයි DoubleTree by Hilton එකයි පවතින්නේ. ඉතින් ඒ වගේම මේ මෙතන ඩොක්ලන්ඩ් Hilton එක 1991 තමයි මේක පටන් අරගෙන තියෙන්නේ. ඉතින් Hilton hotel chain එක ගැන ඔයාලට කියන්න තියෙනවා නම් කියන්න තියෙන්නේ එච්චරයි මට. හරි මේ දැන් අපි කට්ටිය කාලා බීලා එහෙම යන ලෑස්ති වෙන්නේ මේ මෙතන පොඩි මේ ෆෙරි සර්විස් එකක් තියෙනවා DoubleTree by Hilton එකෙන් arrange කරන්න. අපිට තේම්ස් ගඟ ක්‍රොස් කරන්න පුළුවන් ඒ ෆෙරි එක යූස් කරලා. ඒක විනාඩි 20කට සැරයක් හැමතිස්සෙම මෙතනට එනවා. ඉතින් අපි ඒ බෝට් එක්ස්පීරියන්ස් එකත් ගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. කසුනා කොහෙද අපි එක්ක යන්නේ? බෙන්තර ගඟෙන් එහාට යන්න හදන්නේ. දෙතර ගඟෙන් එහා පැත්තෙන් එන්න එපා කියලා දෙන්නේ. වෙන්නේ පාගුවට වැඩි හරිය ලංකාවේ ගෙනත් අන්න ඇවිල්ලා. ආදී එන්න. හරිය ඒක තියෙනවා. 22 වෙනකන් තියෙනවා. මොකද වැටෙන්නේ එපා.
තරණය කරා. Are you happy? Huh? Yes, sir. It's going. It's gonna stop now. ඉතින් මේ ෆෙරි සර්විස් එක ගැන කියනවා මේ ෆෙරි සර්විස් එක DoubleTree by Hilton එකෙන් ෆ්‍රී දෙන සර්විස් එකක්. DoubleTree by Hilton එකේ ඉඳලා Canary Wharf වලට තමයි යන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ වගේ ෆෙරිස් කිහිපයක් DoubleTree by Hilton එකෙන් වගේම Uber boats ඒ වගේ තව සර්විසස් කිහිපයක්ම මේ Thames ගඟ ක්‍රොස් කරන්න හදලා තියෙනවා. ඉතින් මෙතනින් තමයි මේ Canary Wharf වලට බහින්න තියෙන්නේ. දැන් අපි යන්නේ මේ කසුන්ලා මෙහෙමම මේ Canary Wharf වලින් බහලා මම ඒගොල්ලන්ට යනවා ස්ටේෂන් එක පෙන්නන්න. ඒගොල්ලෝ පොඩ්ඩක් මේ පැත්තේ ඇවිදින්න යනවා. මට තව තියෙන වැඩත් එක්ක මේගොල්ලොත් එක්ක දිගටම ඇවිදින්න වෙලා මදි. ඒගොල්ලොන්ගේ ෂෙඩියුල් කරපු වැඩ ටිකක් තියෙනවා. ඒකින්ද අපි මෙහෙමම කසුන්ලව දාලා අපි ආයේ මේ ෆෙරි එක යූස් කරලා ආයේ අනිත් පැත්තට ඇවිල්ලා අපි ගෙදර එන්න තමයි දැනට තීරණය කරන් ඉන්නේ. Hilton DoubleTree. දකුණ තමයි දැන් සාමාන්‍ය එස්කලේටර් එක යනවා නම් ඒ වම්ෙන් හිට ගන්න ඕන. මේක නම් එහෙම දන්නේ නැහැ ඉතින්. අර අදිසියන්. ඔය දිනේ අපි ආපු ෆෙරි එක. අද අපි ගොඩක් වෙලාට ඕගොල්ලන් එක්ක යන්නේ අන්ඩර්ග්‍රවුන්ඩ්ස් වල ග්‍රවුන්ඩ්ස් වලනේ. ඒක ගියා. ඕගොල්ලෝ මම අපේ අනිත් channel එක බලනවා නම් ඒකේ තමයි මම සම්පූර්ණම Thames cruise එකක් ඕගොල්ලන්ට ෆුල් වීඩියෝ එකක් දැම්මා. ඒක මම ලින්ක් එක දැන් ඔයාලට කාඩ් එකේ ඩිස්ප්ලේ කරන්න. මේ ජුබිලි පාක් එකට යන්න ඕනේ. මම අපේ දාගන්නව? ඔව් කොහොමද දන්නවද ඉතින් මම දාගත්තා මට ඉතින් පාක් මම කොයි පැත්තට යන්නද? දාගන්න. මෙතනින් උඩට ගියා නම් තමයි හරි මම. හරිද අතේ උඩින් බලන්න. උඹ ආපු දවස් හරි නෑ. අදයි දැයි. ඔව් අනේ ඒක වංගුනි සබයි. මෙහි අය එහෙම විනයක් ඇතුව පනින්නේ නැහැ මෙහි අය හරිද? අයියා පැන්නම අපිත් ඇයි ලක්ෂණ එන්නේ මොකද? කැනරි වෝෆ් මංගේ මේ පැත්ත ලස්සනයි කියලා. ආයි සමුදේ මත. ඔව්. වෙක්සලට? හා දෙ. ආයි සමු. හරි. යා ආදි වයින්න මම ටක් ගාලා මේ අංකල් අතන ස්ටේෂන් එකට දාලා එන්න. ඔයා සමුදෙන්න. එන සමු ඈ. සමුදුන්නේ. ආයි හම්බෙන්නේ මේරිද කැනඩාවේද? කැනඩාව වෙන්න. කැනඩා එන්න කලින් තව වැඩ තියෙන සෑහෙන කරන්න විල. ඉවරයක් නෑ වැඩ කියන්නේ ගයිස් නෑ. ළමයි හදුවට පස්සේ මට ආසයි මේ හවයි එන්නේ. මේ හවයි එන්නේ මේ ඒක ටච් කරලාම ආව නම් හරි මොකද? ඒ අනිවාර්යෙන් US හරි කැනඩා හරි ඉඳලා තමයි හවයි යන්නේ. හරි ඔයගොල්ලෝ දෙමින් එපා ඔයගොල්ලෝ අතන්ට දෙන්න. මම මෙතනට එන්න ප්‍රභු. DLR එකක් ගන්න යාළුවෝ දෙන්නා දැම්ම මොකද ඒගොල්ලෝ දැන් යනවා හිස්ටරි මියුසියම් එක බලන්න අපි යන්නේ නැහැ මොකද දැන් අද දින වෙලාවත් එක්ක අපිට මියුසියම් එකක් බලන්න වෙලා නැහැ වහිනවත් එක්ක ඒ අද පිටර ඇවිදින්න මෙන්ටලි ටිකක් නැහැ ඒකින්ද දැන් අපි දෙන්න අපි දෙන්න ගෙදර යනවා මම මේගොල්ලන්ව දාන්න ආවා මේ ස්ටේෂන් එකට දාලා දැන් ඉතින් අපි යනවා එහෙනම් ගෙදර හරි අපි එතනට ගිහලා කතා කරමු යන ගමන් තව මොහරි වෙන්නන් තිබ්බොත් අපි වලට වෙන්නන්න මතක් කරනවා තාමත් අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න channel එක හොඳ නම් අනිවාර්යෙන්ම වීඩියෝස් හොඳ නම් බලන්න අනිත් අයට ෂෙයා කරන්න ලයික් කරන්න කමෙන්ට් කරන්න එහෙනම් ඉතින් යමු අපිත් එක්ක ලන්ඩන් වටේ බලාගෙන හරි අපි තුන් දෙනා කසුන්න දැන් ස්ටේෂන් එකට දාලා අපි ආයි හොටෙල් එකට යනවා අපේ කාර් එකක් තියෙන්නේ මේ පාක් එකේ හොටෙල් එකකින් ගිහලා දැන් අපි කාර් එකත් අරගෙන කසුන්ට
දෙන්නම දෙවිච්ච බඩු වගේ තියෙනවා රෙසිප්ට් එකක් තියලා අපි හැම ගෙදර යනවා. हिंदी का तो गुजराती हो ඒක ෆ්‍රී හොටෙල් එකේ ඉන්න අයට මේක ෆ්‍රී. ඉතින් එකෙන් ඔන්න ටීම්ස් එක ගිහාට මෙහාට ගිහිල්ලා දැන් අපි යනවා කේවල් බලා. මේ මගේ පිටිපස්සෙන් පේන්නේ මේ හොටෙල් එක ඇතුළටම මේ නැව් බෝට්ස් ගන්න පුළුවන් විදිහට හදලා තියෙන ගේට් එක දැන් වහලා ඔපරේට් වෙන්නේ නැහැ මං හිතන්නේ. අර අතරින් ඇතුළටම යන්න පුළුවන් විදිහට තමයි පීරි දාලා තියෙන සාමාන්‍ය අර නැව් රිලීස් කරද්දි රිලීස් කරන විදිහට. ඉතින් දැන් අපි උදේ එනකොට හොටෙල් එකේ මේ දෙපැත්තේ වතුර මේ වැලි තිබ්බේ වතුර තිබ්බේ නැහැ. දැන් වතුර ප්‍රමාණය උඩ ගිහිල්ලා තියෙනවා. කිං එක කරන්නේ. Queen ඔයා මෙයා king. What are you doing with the king? It's fine. I will keep it. Okay. Are you gonna look at me and smile? Yes, he's the king. Where's the umbrella? Where's the umbrella? I don't know. Where are you going? Are you hiding? Are you waiting for me? Hello? Avengers assemble. Assemble Avengers. Where's Spider-Man? There's Spider-Man. Where's Iron Man? No, that's not Iron Man. Yeah. Come, look, should we see Iron Man? So we have Spider-Man, Iron Man, the Hulk, and we have Captain America. So, who we gonna be today? Who are you gonna be? You gonna be Spider-Man and get ready and go, or you gonna be the Hulk? Or you gonna be Iron Man? Whoop. Or you gonna be Captain America? Wah. You gonna be Captain America? Wah. Wah. Spider-Man does this. Spider-Man is this one. Spider-Man is this one. You know what? Okay, say bye. Let's go. Adi, let's go. And say thank you to play with you.